අදත් සුපුරුදු පරිදි අපි ස්පෙලිං පාඩමෙන් මෙලෙස සජීවීව ඔබව හමු වෙනවා. ඉතින් අපි බලමු අලුත් වචනයක් දෙකක් ලියන ආකාරයේ. මදාමත් අපි සජීවීව ඔබ හමුවට ඇවිල්ලා ඉංග්‍රීසි වචන වලට අකුරු ගලපන ආකාරය මේ ආකාරයට ඔබට පැහැදිලි කරනවා. දිනපතාම දවල් 12:45ට ඒ ආසන්න මොහොතේ අපිත් එක්ක මේ ආකාරයට සජීවීව සම්බන්ධ වෙනවා. ඉතින් අපි ඩ්‍රීම් කියන වචනේ කොහොමද ලියන්නේ? ඩ්‍රීම් සිහිනය. D R E A M. ඩ්‍රීම් කියනකොට D R E A M කියලායි ඩ්‍රීම් කියන වචනය අපි ලියන්නේ. D R E A M. ඩ්‍රීම්. එතන ඩ්‍රී කියලා ඇදීමක් සිදු වෙනවා. ඒ ඇදීම අපි E අකුරයි A අකුරයි සම්බන්ධ කරලා තමයි ගන්න. D R E A M. D R E A M ඩ්‍රීම් වෙන්නේ. E කියන ඇදීමට E අකුරයි A අකුරයි යෙදිය යුතු වෙනවා. E කියන අක්ෂර දෙකෙන් E කියන ඇදීම ලබා ගන්නවා. මම වචනේ ලියලා පෙන්නන්න. ඩ්‍රීම් සිහිනය. සිහිනය ඩ්‍රීම්. මේ විදිහටම අපිට ලියන්න අවශ්‍ය නම් ට්‍රීට් කියන පදේ ප්‍රතිකාර කරනවට ක්‍රියාපදේ E-R-E-A. ඊළඟට අල්ට යන්නට T අකුර යෙදිය යුතු වෙනවා. E-R-E-A-T. E-R-E-A-T ට්‍රීට් වෙන්නේ. ට්‍රී කියලා ඇදීමක් සිදු වෙනවා. ඒ ඇදීම සිදු වෙන තැන E කියන ඇදීමට E අකුරයි A අකුරයි අපි යොදලා තියෙනවා. ට්‍රීට් ප්‍රතිකාර කරනවා කියන අදහස කියදෙන ක්‍රියාපදේ. ඉතින් ඒකම නාම පදයක් බවට පත් කරනවා නම් ප්‍රතිකාර කිරීම නැත්නම් ප්‍රතිකාරය කියන්නේ ට්‍රීට්මන්ට් කියලා අපි යොදනවා. අගට අල් නයන්නකුයි අල් තයන්නකුයි යෙදෙනවා. ට්‍රීට්මන්ට් කියන ප්‍රතිකාර කරනවා. ට්‍රීට් ප්‍රතිකාරය ට්‍රීට්මන්ට්. T-R-E-A-T-M-E-N. මෙතන මන්ට් කියනකොට ම ශබ්දය M-E කියලායි ගත්තේ. මයන්න M-E කියලා ලියවෙනවා. E අකුරෙනුත් අයන්නේ ශබ්දය එනවා. මයන්න M-E ට්‍රීට්මන්ට්. ම කියන්නේ M-E. E අකුරයි A අකුරයි ඇවිල්ලා E කියන ශබ්දය ලබා දෙන අවස්ථා රාශියක් තියෙනවා. මේ විදිහටම තනවට යෙදෙන ක්‍රියාපදේ අපි ලියන්නේ E-A-T. E කියන ඇදීම E අකුරෙනුයි A අකුරෙනුයි ගත්තේ. ඒ වගේම ආසනයට සීට් කියලා කියනකොට එතනත් ඇදීමක් තියෙනවා. S-E-A-T සීට්. එතනය ආසනය සීට්. S-E-A-T. S-E-A-T තමයි සීට් වෙන්නේ. S-E-A-T සීට්. ඔබට පේනවා E කියන ඇදීම E-A කියන අක්ෂර දෙකෙන් මෙතන අරන් තියෙනවා. සමහර තැන්වල E කියන ඇදීම ඩබල් E වලින් ගන්න. 50-50 නීතිය තමයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ E කියලා ඇදීමක් එනවා නම් ඩබල් E වෙන්නත් පුළුවන්. E-A වෙන්නත් පුළුවන්. දැන් ටිකක් වෙනස් શબ્දයක් අපි ගමු. අපිට ලියන්න අවශ්‍ය නම් ලෝකල් කියන වචන. ලෝකල් කියන්නේ අපි විතර පාවිච්චි කරන සිංහල වචනයක්. ලෝකල් බඩු කියලා අපි කියනවා. ටිකක් බාල බඩු වලට තමයි ඔය සමහරු ලෝකල් බඩු කියලා කියන්නේ. වෙයි ලෝකල් කියන්නේ දේශීය කියන අදහස දෙන පදේ.
දැන් මේකේ ලෝ යන්න LO කියලා ගත්තා. O අකුරෙන් O શબ્දය ආවා. කයන්න CA නැවත අල්ලා යන්නක් ආපු නිසා L අකුර දැම්මා. local. ඉතින් කයන්න શબ્දයේ වැඩිපුරම ගන්න C අකුරෙන් කියන එක මෙතනදිත් ඔප්පු වෙනවා. කයන්න CA කියලා අපි. දේශීය කියන අදහස දෙන පදයක් local. ඒ අනුව local කියන පදය අපි තවත් වචනයක් එක්ක සම්බන්ධ කරනවා නම් අපිට කියන්න පුළුවන් local goods කියලා. goods කියන්නේ භාණ්ඩ. GOODS. GOODS. goods කියන්නේ භාණ්ඩ. මෙතනදී දේශීය කියන අදහසින් local කියන පදේ අපි භාවිතා කළේ. locate කියන පදේ අපි ගත්තොත් locate කියන්නේ පිහිටීම සම්බන්ධව කතා කරන ක්‍රියාපදයක්. යම්කිසි ස්ථානයක් පිහිටලා තියෙන තැන ගැන අපි කතා කරනකොට location කියලා අපි කියනවා. නැත්නම් මේ වෙලාවේ ඔයා ඉන්න location එක ගැන අපි අහනවා. location. locate කියන ක්‍රියාපදේ නාමපදේ හදාන්නේ location කියලා. නිතරම මේ TE වලින් අවසන් වෙන ක්‍රියාපදයක නාමපදය හදනකොට TIO කියලා දානවා. TIO පයන සයන. location. ලොයන්න ඉල්ලෝ K කියන ශබ්ද උනේ CA වලින් පයන සයන TIO අල්නයන්න N වලින්. ක්‍රියාපදයක අගට TE එනවා නම් ඒ ක්‍රියාපදේ නාමපදය හදනකොට පයන සයන TIO වෙනවා. location වල සයන TIO. What is your location? මොකක්ද මේ වෙලාවේ ඔයා ඉන්න ස්ථානය? Can you share your location? දැන් අපි කෙනෙක්ගෙන් අහනවා ඔයා ඉන්න තැන නැත්නම් ඔයා පදිංචි තැන මට පුළුවන්ද WhatsApp එකෙන් share කරන්න? මේක ඉංග්‍රීසි වලින් අපි අහන්නේ කොහොමද? Can you share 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 වාට පුළුවන්ද share කරන්න? ඒතර share ක්‍රියාපදයක්. ඔයාගේ location එක. Can you share your location? වාට පුළුවන්ද ඔයාගේ location එක share කරන්න? Can you share your location? share කියන වචනේ. share කියලා අපි එතන යෙදුවේ. location. දැන් අපි ඒ විදිහටම පයන සයන්න යෙදෙන වචනයක් ගත්තොත් protection කියන වචනේ. ආරක්ෂා කරනවා protect. ආරක්ෂා කරනවා protect. ආරක්ෂාව කියන්නේ protection. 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 protect protection. ආරක්ෂා කරනවා. එතන ක්‍රියාපදයකින් නාමපදයක් හැදුණා කියලා අපි කියන්නේ. ක්‍රියාපදයේ protect T අකුර අගට ආවේ. ඉන් පසුව නාමපදයේ පයන සයනක් ඇහෙනවා protection කියලා. ඒ පයන සයන TIO කියලායි ගන්න. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න සයන්න ලියන ක්‍රම කීපයක් තියෙනවා. TIO කියන්නේ පයන සයනක්. SHA කියන්නේ ගායන සයන. ගායන සයන බොහෝ විට අපි ලියන්නේ SHA කියලා. පුද්ගලයන්ගේ නම් ලියනකොට අපිට ශාන්ත ශාන්ති වගේ නම් ලියනකොට SHA වලින් පටන් ගන්න වෙනවා. SHANTHA ශාන්ත. ඒ වගේම අපිට නිකම්ම සයන්න ලියන්න ඕන නම් S අකුරයි A අකුරයි දානවා සයන්න. සමන්ත වගේ නමක් ලියනකොට සයන්න SA. ඒ අනුව සමන්ත ලියනකොට SA තමයි සයන්න වෙන්නේ. S අකුර කැපිටල් ලියන්න. මයන්න MA, අල් නයන්නට N, තයන්න THA. සමන්තගේ සයන්න ගයන සයන්නක් නෙවෙයි නිකන් සයන්න SA. මයන්න MA, අල් නයන්න N, තයන්න THA. සමන්ත. ඉතින් හැමදාමත් අපි මේ වගේ පුංචි අක්ෂර වින්‍යාස පාඩමක් ඔබට ගෙනෙනවා. විශේෂ වචනවල අක්ෂර වින්‍යාස ගැන අපි ඔබට කතා කරනවා.
ඉතින් අද මුලින්ම මම පටන් ගත්ත වචනේ dream. dream කියන්නේ සිහින. ඉතින් ඒ විදිහටම ලියවෙන තවත් වචන ගැන අපි කතා කළා. සිහින දකින්නට ක්‍රියාපදේ එන්නේ dream කියලාමයි. මම නැවතත් මේ වචනේ මතක් කරලා ඊට සමානව ලියවෙන තවත් වචන ගැන කතා කරන්න. සිහිනය dream, සිහින දකින්නවා dream. අපි කියනවා නම් ඔහු සිහින දකින්නවා කියලා ඉංග්‍රීසි වලින් අපි කියන්නේ he is dreaming කියලා. එතකොට dream කියන පදයට ing එකතු වෙනවා. He is dreaming about his future. He is dreaming. ඔහු සිහින දකින්නවා. ඊළඟට ගැන කියන අදහස අපි ගන්නවා about කියන පදේ. ඔහුගේ his අනාගතය කියන්නේ future, future. මේ future වගේ පදවල අක්ෂර වින්‍යාසය අපි ඊයේ පෙරේදා පාඩම් වල කතා කළා ස්පෙලිං පාඩම් යටතේ. අපි හැමදාම 12:45 ආසන්න මොහොතේ සංජීවීව මේ පාඩම ගෙනෙනවා. He is dreaming about his future. ඔහුගේ අනාගතය ගැන සිහින දකිනවා. දැන් A levels කරපු කෙනෙක්ගෙන් අපි අහනවා මොකද්ද ඔයාගේ විෂය ධාරාව කියලා. බයෝද නැත්නම් ආර්ට්ස්ද මොකද්ද විෂය ධාරාව? විෂය ධාරාවට කියන්නේ subject stream කියලා. stream STREAM. stream කියලා කියනවා සාමාන්‍ය කුඩා දිය පහරකට. stream එක STREAM. එතකොට එතනත් E කියලා ඇදීමක් එනවා. ඒ ඇදීම E අකුරයි A අකුරයි මගින් තමයි නියෝජනය වෙන්නේ. stream STREA stream TREA stream. So what is your subject stream? මොකක්ද ඔයාගේ විෂය ධාරාව? I am doing arts. මම කරන්නේ arts. බලන්න. What is කියන එක අපිට කෙටි කරන්නත් පුළුවන්. What is your subject stream කියලා අපි අහනවා මොකක්ද ඔයාගේ විෂය ධාරාව? පිළිතුරු දෙන කෙනාට කියන්න පුළුවන් I am doing arts කියලා. මම කරන්නේ arts. ARTS. එතන arts කියනකොට S අකුර එක්ක උච්චාරණය කරන්න. I am doing arts. මම කරන්නේ කලා විෂය. ඒ වගේම මම කලා විෂයන් කියලා අතීතෙන් ඔබට කියන්න පුළුවන් A levels කරපු කෙනෙක් නම් I did දුවල අතීතය did මම කලා විෂයන් කළේ I did arts. ඒ විදිහට කරමින් ඉන්නවා නම් I am doing කියන්න පුළුවන්. කළා කියලා කියන්නේ I did කියලා අපි භාවිතා කරනවා. stream කියන පදේ විෂය ධාරාවට භාවිතා වෙනවා. මේ විදිහට E කියන ඇදීම E අකුරයි A අකුරයි ඇවිල්ලා ලබා ගන්නවා. double E වලිනුත් ලබා ගන්න අවස්ථා තියෙනවා. දැන් අපේ පුංචි දරුවෝ දන්නම වචනයක් ගහට ඉංග්‍රීසි වචනේ tree. එතනත් E කියලා ඇදීමක් තියෙනවා. එතන එන්නේ double E. TR මේකට කියන්නේ 50ට 50 නීතිය කියලා. එතකොට ඇදීමක් එනවා නම් E කියලා double Eද EAද කියලා තෝරා ගැනීමක් කරන්න තියෙනවා. නමුත් රටාවක් තියෙන නිසා මතක තියාගන්න ලේසියි. ඒකට හැමදාම මේ ස්පෙලිං පාඩමට සම්බන්ධ වෙලා ඒ රටා හොයන්න. TREE tree. ඒ වගේමයි නොමිලේ කියන වචනේ නැත්තම් නිකන් ඉන්නවා නිදහසේ ඉන්නවා කියන වචනේ free. Today I am free. අද මං නිකන් ඉන්නවා. අද මං වැඩක් නැතුවයි. ඒතකොට එතන free කියනකොට FR double free කියලා ඇදීමක් තියෙන ඇදීමට double E. අද මං නිකන් ඉන්නේ. Today I am free. Today I am free. හැබැයි today I am free කියලා කිව්වට yesterday නම් I was free. ඊයේ කිව්වොත් අතීතයි. ඊයේ මං නිකන් හිටියේ වැඩක් තිබුණේ නැහැ. Yesterday I was free. හෙට කියනවා නම් හෙට මම නිකන් කියලා tomorrow කියන වචනය වාක්‍ය අවසානයේට දාන්නත් පුළුවන්. Tomorrow I will be free කියලා යෙදෙන්න ඕනේ. ඉතින් am is was were will be කියන භාවිත ටික ටික ඉගෙන ගන්නත් මේ පාඩම් වලදී පුළුවන්. මම චූටි පාඩමකින් ස්පෙලිං වගේම තවත් භාවිත ගැනත් ඔබට කියලා දෙනවා. හැමදාම දවල් 12:45ට මේ විදිහට ඇවිල්ලා.
අද මම නිකන් ඉන්නේ. Today I am free. ඊයේ මම නිකන් හිටියේ. Yesterday I was free. හෙට මම නිකන් ඉන්නේ. Tomorrow I will be free. අදට අපි නවතිනවා. හෙටත් මේ වගේම පුංචි ස්පෙලිං පාඩමක් එක්ක තවත් ලට්ට පට්ට ටිකක් අරගෙන මම එනවා ඔබේ දැනුමට වැඩිපුර යමක් එකතු කරන්න. Wish you